පන්දමක් භාවිතා කරලා LED බල්බ් එකක් රිපෙයාර් කරන ක්‍රමය තමයි මේ වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන්නේ. LED ඩයෝඩ්ස් ගලවන්න පාස්සන්න මහ ලොකු උපකරණ ඕනේ නැහැ. ඒ නිසා ඉලෙක්ට්‍රොනික නොකරන අයටත් මේ වැඩේ හරියටම කරගන්න පුළුවන්. අපේ ජනවාහර කියමනක් තියෙනවනේ බලලා මැටියෙන් හරි කමක් නැහැ මීයෝ අල්ලනවනම් කියලා. අන්න ඒ වගේ විනාඩි කිහිපයක් ඇතුළත පිච්චුන LED බල්බ් එකක් නැවත හදාගෙන එළිය දෙන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා නම් ඒක නොවටිනා එකක් කියලා කාටවත් කියන්න බෑ. ඉටිපන්දමෙනුත් LED ඩයෝඩ් එකක් ගලවන්න පාස්සන්න තත්පර කීපයක් යන්නේ. එකම අවුලකට තියෙන්නේ දැඩි ටිකක් ගෑවෙන එක විතරයි. ඒක ඔයාලට පිහිදා ගන්න වෙනවා. ඒ වගේ තියෙන ප්‍රයෝජනෙ. මගේ වීඩියෝ බලන ඔයාලට අවධාරණය කරන දෙයක් තියෙනවා. ඒ තමයි අත්‍යවශ්‍යම කාරණයකදී හැරෙන්න එකම දෙයක් මම නැවත නැවත රිපීට් කරන්නේ නැහැ. ඔයාලගේ වටිනා කාලයත් ඩේටා භාවිතයත් අනවශ්‍ය ලෙස නාස්ති කරන්න මම කැමති නැහැ. LED බල්බ් රිපෙයාර් කරමු ලයිටරෙන් කියන වීඩියෝ එකෙන් සරල LED ටෙස්ටරයක් සාදා ගැනීම, SMD LED එකක ධන ඍණ හඳුනා ගැනීම, LED බල්බ් එකක් ටෙස්ට් කරන්න, ලයිටරේ භාවිතයෙන් ඩයෝඩ්ස් ගලවන්න පාස්සන්න යන කරුණු විස්තර සහිතව ඉදිරිපත් කළා. ඒ නිසා මේ වීඩියෝ එකේ කරන ප්‍රායෝගික ක්‍රියාකාරකමට LED ටෙස්ට් කරන ආකාරය නැවත ඉදිරිපත් කරන්නේ නැහැ. මේ වීඩියෝ එක නොබලපු කෙනෙක් ඉන්නවා නම් කරුණාකර ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් මේ වීඩියෝ එක බලන්න කියලා මම ඔයාලට ආදරෙන් මතක් කරනවා. ඒ වගේම තවත් සරල ක්‍රියාකාරකමක් ඉදිරිපත් කරන මේ වීඩියෝ එක අතරතුර බල්බයක දීප්තතාවය සම්බන්ධව මූලික කරුණු කිහිපයක් මම ඔයාලට පැහැදිලි කරනවා. මෙවර ක්‍රියාකාරකම සඳහා මම පළමුවම තෝරගත්තේ මේ බල්බ් ප්ලේට් එක. මේකේ පිච්චුන ඩයෝඩ් එක මොකක්ද කියලා හරියටම කියන්න ගිය සැරේ වීඩියෝ එක බලපුව ඔයාලා දන්නවා. ඔයාලා හරි. මේ ඩොට් එක තියෙන එකනේ. අපි ඒක එහෙම කිව්වට ටෙස්ට් කරලා බලද්දි මේක වැඩ කරන්නත් පුළුවන්. ඒ වුණාට රිපෙයාර් එකේදී රීප්ලේස් කරන්න මේක ඒ තරම් සුදුසු නැහැ. මොකද මේක වැඩි කාලයක් පවතින්නේ නැහැ. ඉලෙක්ට්‍රොනික නොකරනටත් කරන්න පුළුවන් කියන අපේ මාතෘකාවට අදාළ වනසේ මේ බල්බ් ප්ලේට් එක රිපෙයාර් කරන එක ටිකකට කල් දාන්න වෙනවා. මේකේ ඩැමේජ් ඩයෝඩ් එක තියෙන තැන ඒකට ප්‍රධාන හේතුවක්. ඒ නිසා දැනට අපි මේක අයින් කරමු. මේ තියෙන්නේ මම ඊළඟට තෝරගත්තු බල්බ් ප්ලේට් එක. අපි හදාගත්තු සරල LED ටෙස්ටරෙන්ම මම ඒක ටෙස්ට් කළා. මේකේ ඩයෝඩ්ස් දෙකක් ගිහිල්ලා. අපි මේ පිච්චුන ඩයෝඩ්ස් දෙක ගලවලා ඒකට හොඳ දෙකක් රීප්ලේස් කරගමු. ඊට කලින් ඔයාලගේ අවධානය යොමු කරන්න තවත් දෙයක් තියෙනවා. මේක වොට් 12 බල්බ් එකක ප්ලේට් එකක්. මේ ප්ලේට් එකේ ඩයෝඩ්ස් කීයක් තියෙනවද? ගණන් කරලා බලන්න. තත්පර කීපයක් දෙන්න. ඔව්, ඔයාලා හරි. මේකේ ඩයෝඩ්ස් 24ක් තියෙනවා. හොඳයි. දැන් මම ඔයාලට බල්බ් ප්ලේට් කීපයක් ඉක්මනට පෙන්නන්න. ගණන් කරමු බලන්න. මේ එක එක බල්බ් ප්ලේට් වල තියෙන ඩයෝඩ්ස් ගණන්. ඒ වගේම වොට් ගණන ගැන සැලකිලිමත් වෙන්න අමතක කරන්න එපා. මේක වොට්ස් 3යි ඩයෝඩ් 6යි. මේක වොට්ස් 5යි ඩයෝඩ් 10යි. මේක වොට් 7යි ඩයෝඩ් 14යි. මේක වොට් 9යි ඩයෝඩ් 18යි. මේක 12යි ඩයෝඩ් 24යි. මේක වොට් 15ක බල්බ් එක. මේකේ ඩයෝඩ්ස් 30ක් තියෙනවා. ලින්ක් කරලම තියෙන්නේ වොට් 15යි කියලා. හරි. දැන් ඔයාලට පොඩි පැටර්න් එකක් අහුණා නේද? 3ට 6යි 5ට 10යි වගේ. ඔව්, දැන් ඔයාලට යම් අදහසක් ගන්න පුළුවන්. ඩයෝඩ් එකකින් ලැබෙන වොට් ප්‍රමාණය ගැන. වොට් භාගයයි.
0.5 වොට්. ඔව් මේ තියෙන්නේ මම දැන් පෙන්නපු බල්බ් වල වොට් සහ ඩයෝඩ් ප්‍රමාණය ඇතුළත් chart එක. මේ අනුව මේ බල්බ් වල අඩංගු ඩයෝඩ් එකකින් වොට් භාගයක් ලබා දෙන බව තහවුරු. ඩයෝඩ් එකකින් 0.5 වොට්. එතකොට මේ හැම ඩයෝඩ් එකකින්ම වොට් භාගයක් ලබා දෙනවද? නෑ. එහෙම නෑ. එක එක ඩයෝඩ් වර්ගවල තියෙන්නේ එකිනෙකට වෙනස් වොට් ප්‍රමාණය. එහෙමනම් අපි කොහොමද ඩයෝඩ් එකට අදාළ වොට් ප්‍රමාණය ගැන දැනගන්නේ? හරි. මම ඒක ඔයාලට කෙටියෙන් පැහැදිලි කරන්නම්. මේ රූපය දිහා බලන්න. එක එක ප්‍රමාණය එක එක හැඩයේ ඩයෝඩ්. මේ අතරින් මෙන්න මේ ඩයෝඩ් එක තමයි මම පෙන්නපු හැම බල්බ් ප්ලේට් එකකම තිබුණේ. 57.30 තමයි ඒකේ වැලියු එක. ඒකේ අගය. හැම ඩයෝඩ් එකකටම මේ වගේ වැලියුස් තියෙනවා. බලන්න මේ SMD වර්ග 3 වැලියුස් 3ක්. එතකොට මේ SMD එකක තියෙන අගයෙන් ඒක හඳුනා ගන්න පුළුවන් වගේම ප්‍රමාණයෙන් සහ හැඩයෙන්ද වෙනස් වර්ගයක් කියලා හඳුනා ගන්න පුළුවන්. මේ තියෙන්නේ බහුලව භාවිතා වන SMD ඩයෝඩ්ස් ප්‍රමාණවල අගයන්. අම්මෝ මේව මතක තියාගන්නේ කොහොමද? එහෙම ඕනේ නැහැ. මේව කටපාඩම් කරලා මතකේ තියාගන්න ඕනේ නැහැ. වැලියු එක දැක්ක ගමන් සයිස් එක කියන්න පුළුවන්. මේ 57.30 කියන්නේ ඩයෝඩ්ස් වල දිග පළල මිලිමීටර වලින්. ඔන්න බලාගන්න. මම මේක ඔයාලට හදලා පෙන්නන්නම්. 57 වැඩි කිරීම 30. නම්බර්ස් දෙකක් අතරට ඩොට් එකක් තියලා මිලිමීටර කරනවා. වැඩි සිම්පල්. දැන් ඉතින් ඕනම වැලියු ලිස්ට් එකක දිග පළල පටස් ගාලා ඔයාලට කියන්න පුළුවන්. වැලියු එක දන්නවා නම් ඩේටා ෂීට් එකෙන් පවර් වොට් එක හොයාගන්න පුළුවන්. ඒ අනුව අද රිපෙයාර් කරන බල්බ් ප්ලේට් එකේ 57.30 ඩයෝඩ් එකක පවර් වොට් එක 0.5යි. ඒ කියන්නේ වොට් භාගයයි. පොඩ්ඩක් ඉන්න. එහෙම නිගමනයකට එන්න හදිසි වෙන්න එපා. ඊට කලින් මේ බල්බ් ප්ලේට් එක බලන්න. මේක වොට් 12ක බල්බ් ප්ලේට් එක. ඩයෝඩ්ස් 25ක් තියෙනවා. මේ තියෙන print කරලම. sorry. ඒක ඔයාලට බලන්න වෙන්නේ ඔළුවෙන් හිටගෙන. මේ අනුව ඔයාලට තේරුම් යනවා නේද 57.30 හැම ඩයෝඩ් එකකම පවර් වොට් එක වොට් භාගය නොවන බව. හරි. දැන් මේ ටික ඔළුවේ තියාගෙන අපි නැවතත් යමු අපේ ක්‍රියාකාරකම. පිටිපන්දම පාවිච්චි කරලා LED බල්බ් රිපෙයාර් කරන්න හරිම ලේසියි. මේක මම වීඩියෝ කරන ෆෝන් එකට ළඟ වෙන්න නිසා මේ දෙකෙන් මම මේ වෙලාවේ තෝරගත්තේ වැඩි උස නැති එක. මම මුලින්ම රීප්ලේස් කරන්න අවශ්‍ය ඩයෝඩ් එක ගලවාගෙන දෙවනුව රිපෙයාර් කරන බල්බ් ප්ලේට් එක රත් කරගන්නවා. ඒකේ ඩයෝඩ් එක ගලවලා ඒකම සූදානම් කරන් හිටියේ ඩයෝඩ් එක රීප්ලේස් කරනවා. මගේ අත්දැකීම අනුව ඒක තමයි ගොඩාක් පහසු හා නිවැරදි ක්‍රමය. මේ රිපෙයාර් කරන්න යන බල්බ් ප්ලේට් එකේ වැඩ නොකරන ඩයෝඩ් දෙක. මේවායින් මේ කොනට වෙන්න තියෙන එක රිපෙයාර් කරන්න ලේසියි. දෙවෙනි එක නම් ටිකක් කල්පනාවෙන් කරන්න ඕන. මොකද ඒක තියෙන්නේ මේ අනිකුත් උපාංග අසල නිසා. රත් කරන්න ඕන උස මට්ටම ගැන සැලකිලිමත් වෙන්න ඕන. රත් කරනකොට හොඳට බලාගෙන ඉඳලා ඊයම් උණු වහාම ඩයෝඩ් එක ගලවන්න. දැන් අර පෙර සූදානම් කරපු හොඳ ඩයෝඩ් එක පාස් වෙමු. ඔබ පළමුවරට මෙහෙම කරන කෙනෙක් නම් ඩයෝඩ් එකේ දරදින හරි පැත්තට තියාගන්න. ඊළඟට එය නිවැරදි බව තහවුරු කරගන්න. එහෙම නැතුව දෙතුන් වර ගලව පාස් කරන්න වුණොත් ඒක අවුල් වෙනවා. ඒ වගේම ඊයම් උණු වෙනව පේනවා. එතකොටම වැඩේ නවත්තන්න. ඊළඟට අනිත් එක. මේකෙදි මම මොනවත් කියන්නේ නැහැ.
බලමු ඔයාලට මතකද කියලා කරන විදිය. මහලොකු දෙයක් වගේ පෙරුණට ඇති දෙයක් නැහැනේ. කල්පනාවෙන් ඉවසීමෙන් කළොත් සුළු දෙයක්. මම කිව්වේ දැන් පීදා ගන්න වෙනවා කියලා. වැඩිය නෑ චුට්ටයි. බලමු කරපු වැඩේ ප්‍රතිඵලය. මොකද හිතෙන්නේ? හරියයිද වරදීද? අද අපි මේ රෙපෙයාර් කරේ වොට් 12ක බල්බ් එකක්. මුලදී මම ඔයාලට වොට් 3 ඉඳන් වොට් 15 දක්වා බල්බ් ප්ලේට්ස් කීපයක්ම පෙන්නගෙන ගියා. වොට් ප්‍රමාණය වැඩි වෙන්න LED චිප් ගන්න වැඩි වෙන බව ඔයාලට මතකයි. ඒ අනුව වැඩි වෙන වොට් ගණන නිසා බල්බ් එක දීප්තතාවය වැඩි වෙනවා. නමුත් හැම විටම ඒක එහෙම වෙන්නේ නැහැ. වැඩි වොට් ප්‍රමාණයක් සහිත බල්බ් එකකට වඩා අඩු වොට් ප්‍රමාණයක් තියෙන එකක් වුවත් වැඩි දීප්තියක් විහිදුවන්න පුළුවන්. මේ අඩු වැඩි කතන්දරය ගැන හේතු සහ උදාහරණ සහිත වීඩියෝවක් ඉදිරියේදී බලාපොරොත්තු වන්න.